1.9 million monthly visit කරන site එකක් continuously monthly visit කරන 1.9 million මේ site එක right 82.5ක් USA customers ලා එහෙම නැත්නම් USA traffic එක මොකද site එක cafe press සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාම වෙනදාගේ මනි මැජික් ගෲප් YouTube channel එකට. ඉතින් යාළුවනේ ඔයාලා හොඳින් නැති කියලා දෙනවා. තවත් අලුත් site එකක් ගැන ඔයාලට කියලා දෙන්න හදන්නේ. print on demand site එක ගැන. ඉතින් මම දැන්ට print on demand site 4ක වීඩියෝ කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් print on demand site එක ගැන USA traffic එක වැඩිම site එකක් මේකත්. ඉතින් අපි මේ opportunity තමයි නිතරම බලන්න ඕනේ. USA traffic 1.9 million. Right, I think cafe press එකට sign up කරලා පස්සේ මේ වගේ dashboard එකක් තමයි යාළුවට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා ගිහලා ගොඩක් design තියෙනවා මේක. ඉතින් මේ වගේ item වලට දාලා ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ වගේ මේ item එකට අපි design ටික කරමු. අනිවාර්යයෙන්ම right dashboard එකේ register වගේ mail එක දෙන්න. ඊට පස්සේ අපි බලමු මේක තව අපිට ෆයිල් එක එඩිටින් කරගන්න තියෙන දේවල් තියෙනවද කියලා. right මෙතන තියෙනවා account setting. account setting එකේ අපිට ප්‍රශ්නයක් නෑ. බලමු my account තියෙන purchase sales product every payment method to start selling තියෙනවා. start selling එකට ගිහලා බලමු. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ආගේ ඩිසයින් එක අප්ලෝඩ් කරන්න. අප්ලෝඩ් කරලා ඒගොල්ලෝ print කරලා අපේ ඩිසයින් එක ප්‍රොඩක්ට් එකකට සෙල් කරනවා. ඉතින් අපිට කරගන්න පුළුවන් කියලා තන තියෙනවා. ඉතින් ඒ වගේම පොපෙදුවත් account එක තන settings වලට ගිහලා මොනවද ඩිපෝට් කරනවා. මොකද right setting වලට ගියාම අපි profile CTC එක complete ලා තියෙන්නේ. මේක අපි complete කරගන්න ඕනේ. අපිට මේක ඇතුලේ setting කරන්න නම් ඉතින් මේක නෙමෙයි අල ෆොටෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. username එකක් දාගන්න පුළුවන්. ආගේ name එක දාගන්න පුළුවන්. ඊට පස්සේ display name එක ඔයාලා දාන්න පුළුවන්. shop එක display name එක නැත්නම් මෙතන දාගෙන name එක දැම්මම ඒ වගේ user name එක දැම්මම මෙතන ටැග් එකක් ලොක් නැහැ. හැබැයි මේකකින් display name එක කියන්නේ customer කෙනෙක්ට ආගේ shop එක පේන විදිය. ඉතින් ඒක display name එක create කරලා දාගන්න. එතන විදිහට තියෙනවා use my username use my real name කියලා. ඉතින් ඔයා username එක දාගන්න display වෙන විදිහට. එතකොට username එක දාන්නේ ඔයගේ shop එකේ නම name එකට වගේ real name එක දාගන්න ගැටලුවක් නැහැ. right profile privacy public දෙන්න මේක අනිවාර්යයෙන් මේ මෙතන ටික එක වෙනස් කරන්න එපා. මෙතෙන්දී ඔයා use my username කියන එකට මෙතන username එක අනිවාර්යෙන් දාගන්න. ආගේ shop එකේ name එක. ඒතර ගැටලුවක් නැහැ. ඒකම display name එක විදිහට තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. location එක United States. මෙතන අපි දෙන්නා අපේ location Sri Lanka city එක දෙන්න. ගැටලුවක් නැහැ. state එකක් දැම්මා. about you ඔයා ගැන පුංචි විස්තරයක් මෙතනට දාන්න. ගැටලුවක් නැහැ. on the website ඔයාගේ තියෙන website එක තමයි නැත්නම් ඔයාගේ Facebook URL එක නැත්නම් Twitter URL එක Pinterest තියෙනවා. Pinterest URL එක මෙතනට add කරන්න. ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ save දෙන්න. ඉතින් මම ටක් ගාලා මේකත් fill කරලා අපි ඉතින් යාර බලමු කොහොමද අපේ design එක මේක ඇතුලේ save කරන්න CD එක කියලා. ඉතින් යාළුවනේ profile edit කරගත්තට පස්සේ payment details තියෙනවා මෙතන අපිට දෙන්න. payment details වල ඔයාලට පුළුවන්
ඔයාලගේ PayPal එක through ඔයාගේ payment එක ගන්න value payment එක. ඉතින් මෙතන ඔයා PayPal select කරලා PayPal email එක දෙපාරක් දෙන්න තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයාගේ minimum amount එක would you like to send your minimum payout එක කියලා දාලා තියෙනවා. ඉතින් minimum payout එක අට කරලා 25 මම 25 තියන්න. ඒ විදිහට තියලා right ඊට පස්සේ දැන් sign up to receive your royalty check කියලා තියෙනවා. මේක ඕනේ අපි ගමු කෙලින්ම PayPal එකට. ඊට පස්සේ මෙතන තියෙනවාගේ full first name එක last name එක address දෙන්න city එක state province එක දෙන්න තියෙනවා. ඊට ඊළඟට phone number එක දාලා මෙතන tax information දෙකක් තියෙනවා. මේක වට දාලා නැහැ. මොකද US resident කෙනෙක් නෙමෙයි නිසා මේ ටික ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මේ W9 කියන්නේ ඇමරිකන් වල tax information අපිට tax detail අපි දෙන form එක. මේක ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ save changes දෙන්න. ඉතින් මේ ටික කරගන්න මත් මේ ටික fill කරලා බලමු design එක upload කරන දීගෙන. right ඉතින් register වුණාට පස්සේ sign up වුණාට පස්සේ මෙන්න මේ interface එකට තියෙනවා start selling කියලා. start selling වලට මම යනවා මේ interface එක right මේක තමයි. ඉතින් selling cafe place අපි කියන්නේ අපේ design එක sell කරන්න මෙතන ආවේ. create and upload a design. ඔයගේ design එක upload කරලා ඒගොල්ලෝ cafe setting කරන්නේ අපේ design එක product එකට add කරලා ඒගොල්ලෝ sell කරනවා. එතකොට අපිට සල්ලි ගන්න පුළුවන්. ඉතින් මේක සරල තියරියක්. ඉන්ටර්නෙට් වල සයිට් එකක් එකම. ඉතින් මෙතනින් අපි කීලා බලමු add design කියන එක. ඉතින් ඒක කාණ්ඩයට shop තියෙනවා, hotel තියෙනවා. ඔයාලට තියෙන වෙබ්සයිට් එක, blog එකක්, building audience එකක් ඉන්නවනම් අර වෙනම ආට මේ වැඩිපුර කොහොමත් chance එකක් තියෙනවා selling වලට. හැබැයි ඉතින් ලංකාවේ audience යන්නේ මේක. ඉතින් අපිට තියෙන්නේ USA UK ඔයගේ නැත්නම් ඔස්ට්‍රේලියන් කැනඩා ඔයගේ audience එකක් තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. අපිට ප්‍රොමෝෂන් වලට ලේසි මේක තුනේ අපේ ඩිසයින් එක. ඉතින් එහෙම නැත්නම් ඉතින් මේකට එන ට්‍රැෆික් එකට ප්‍රොමෝෂන් එක වෙනවා. අනිවාර්ය ප්‍රොමෝෂන් එක කරනවා ඔටෝම. මොකද අපි සීව් කරගන්න අපි දාන ටැග්ස් වලින් එහෙම අපේ ඩිසයින් එක රෑන්කින් වෙලා ආවිල්ලා මේකට එන ක්ලයන්ට් ලට මේවා ප්‍රොඩක්ට් බයි කරගන්න display වෙනවා මේ site එක තුල. ඉතින් අපි බලමු add design කියන දන්න ගිහිල්ලා කොහොමද මේක design එක add වෙන procedure එක කියලා. term of use ඔත් කරන්න ළඟ print එකක් තියෙන ලොකු print එකක් මට තියෙන්නේ. wow right එట్లా නේ පොඩ්ඩක් අපි අයියෝ right එතන මෙහෙම දැනක් තියෙනවා. ඉතින් මෙතනදී ඩිසයින් ඊළඟ මම බල්ක් එඩිට් කරන්න කියන්නේ මේක ගොඩක් අපිට එකපාරට මේකට එඩිට් කරගන්නත් පුළුවන්. කැටලොග් නැතිව මම මෙතන මේ තියෙන ප්ලේස් එක ගන්න. ඉතින් ඩිසයින් කියන දන්ට ගිහලා මම මේක ඩිසයින් එකක් මේක රෙඩ් කරනවා. browse කරලා බලමු ඩිසයින් එකක්. මම මේක රීස්පෙක්ට් කියන සයිට් එකට අප්ලෝඩ් කරන්න හදපු ඩිසයින් එක. මේකට ඉතින් අප්ලෝඩ් කරලා මේක සෙල් එක මම කියන්නේ මෙහෙමයි. දැන් print on demand සයිට් තියෙන ගොඩක් මම දන්න හොඳ සයිට් ටික ඔයාලට මම ගියා දින මේ දිගකින් එක. ඉතින් මේ හැම සයිට් එකකටම ඔයාලගේ ඩිසයින් එක කරොත් අනිවාර්යෙන් ඩිසයින් එක මේ හැම සයිට් එකකම account එක හදාගෙන අප්ලෝඩ් කරන්න කළා. ඉතින් හරියට ටැග් ටික පාවිච්චි කරලා ඔයාලට ඉන්කම් එකක් ගන්න තැනට හදාගන්න කියලා තමයි මම නිතරම ආරාධනා කරන්නේ ඔයාලට. ඉතින් අපි මෙතනට ඩිසයින් ඩිස්ප්ලේ නේම් එකක් දෙන්න ඕනේ. කියන්නේ අපි මේක shop එකක් වගේ අපි ගේන්න ඩිස්ප්ලේ නේම් එකක් දාන්න ඕනේ. ෆයිල් නේම් එක ඉතින් ෆයිල් නේම් එක කියන්නේ ඔයාගේ ඩිසයින් එකට දාන නම තමයි මෙතන ෆයිල් නේම් එක කියලා තියෙන්නේ.
එතකොට ඒ වගේම ඩිස්ප්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකක් දෙන්න තියෙනවා ඔයාගේ ඩිසයින් එකට අදාළව. ඒ වගේම ටැග්. මේක තමයි ඉතින් වැදගත්ම දේ. ටැග් ටික අපි ඇඩ් කරන එක. මේකේ මැක්සිමම් 15යි පුළුවන්. try කරමු 15ම ඇඩ් කරන්න. ඒ වගේම මෙතන තියෙනවා content rated for. මෙතන අපි දෙමු anyone කියලා. හැමෝටම anyone එතකොට හැමෝටම එතකොට kids and baby villages right මේක පස්සේ අපි හැමෝටම ඩිසයින් කරන විදිහට යමු. ඉතින් අපි ඩිසයින් එකකින් හැමෝටම කියලා පිළිගන්න ඩිසයින් එක කරලා දාන්න එක ප්‍රශ්නයක් නෑ. ඉතින් තාම අප්ලෝඩින් කියලා තමයි තියෙන්නේ. ඉතින් අපි දාගමු මේකට display name එකක්. ඒ වගේම file name එකක්. මේක ඉතින් බෝන් feature තමයි ඉතින් මේකේ තියෙන්නේ මේ පොඩි font එකක් එක්ක. ඉතින් මේකට නිකන් ඔයාලා හිතලා ඔයාගෙන ඩිසයින් එකට ලස්සන නමක් එතනට දාන්න. display name එක කියන්නේ ඉතින් මේක ඇවිල්ලා ඔයාගේ shop එකක් මේක ඕපන් වෙනවා. ඉතින් shop එකට දාලා නමක් වගේ තමයි මෙතන දාන්න ඕනේ. right ඉතින් ටක් ගාලා මාත් ඒක fill කරලා දුන්නා. right ඉතින් මේක tag එක add කරගත්තා. මේ tag එක add කරන්නේ මෙතන tag එක type කරලා මෙතනින් add tag කියන එක දුන්නාට පස්සේ tag එක add වෙනවා. tag වලුත් මම දාගත්තා description එක, file name එක, display name මේ ටික දාගත්තා. right ඊට පස්සේ එතන save design දෙනවා. design එක මෙතනට වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට ඩිසයින් ටික ඇඩ් කරන්න පුළුවන්. තවත් ඩිසයින් පහක්වත් ඇඩ් කරන්න පුළුවන් නම් හොඳයි. මොකද එතකොට හොඳ සේල් එකක් යනවා. හැම පින්නඩිමන් සයිට් එකම රෙජිස්ටර් වෙන එක සයිට් එක ඩිසයින් පහක් ඇඩ් කරනවා. ඒ ටික මේ අනිත් හැම සයිට් එකකම ඇඩ් කරගෙන යන්න. එතකොට මොකද ඔයාලට මේක සයිට් එකෙන් හරි සේල් එකක් ගියොත් ඔයාගේ මහන්සියට අනිවාර්යෙන් ප්‍රතිඵල හම්බ වෙනවා. ඉතින් මෙහෙම තමයි ඉවන්නේ කියන ඒවා අපි හොයන්න උත්සාහ කරන මහන්සි ගන්න try කරන්න ඕනේ. එහෙම නැතුව උත්සාහ නොකර අපිට කිසිම result එකක් හම්බ වෙන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. ඒ නිසා ඔයාලගේ උත්සාහය අතරින් බා දිගටම වැඩ කරන්න අනිවාර්යයෙන් අපි කන්ටන්ට් යනවා. right ඉතින් යාළුවනේ මේ වගේ තවත් ඉස්සරහට ඉවන්නේ වීඩියෝ මම අරගෙන යනවා යාළුවනේ. මම selling ගැන කතා කරා, freelancing, social media marketing, affiliate marketing ගැන කතා කරනවා. ඒ වගේම මේ වගේ sites ගැන ඔයාලට හොඳට වැඩ ගන්න sites ගැන කතා කරගෙන යනවා. ඒ නිසා යාළුවනේ දිගටම නැදිරෙන්න money magic blog YouTube channel එකත් එක්ක ඒ වගේම වැඩ කරන කෙනෙක් අනිවාර්යෙන් dollars and content කියලා මම ගණන් කරනවා. ඒ නිසා යාළුවනේ වැඩ ගන්න පටන් ගන්න දිනන ඔයාලා හැමෝටම සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරනවා. අලුත් වීම වීඩියෝ එකකින් හම්බ වෙනකම්